ආයුබෝවන් ඔයාලට. ඔන්න අදම ඔයාලට ගෙනාවේ කෘත්‍රිම රසකාරක මොනවත්ම නැතිව හරිම ලේසියෙන් රසයට හදන්න පුළුවන් විශේෂ නූඩල්ස් එකක්. මේක හදන්න ඔයාලට විනාඩි 10ක් වගේ තමයි යන්නේ. ඉතින් ශනික නූඩල්ස් වලින් ඔයාලට හදන්න පුළුවන් රසම කෑමක් තමයි මේක. පුංචි දරුවෝ වුණත් ගොඩාක්ම කැමති වේවි. පවුලේ හැමෝටම ගැලපෙන විදියට ඔයාලට පුළුවන් එකවරම මේ නූඩල්ස් එක හදාගන්න. අපි දැන් බලමු මොනවද ඕන කරන්නේ, කොහොමද මේක හදන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එකත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මේ වගේ පොඩි සාස් පානක් අරගෙන තියෙනවා. ඒකට මම එකතු කරනවා වතුර මිලිලීටර් 500ක්. මෙතන වතුර මිලිලීටර් 400ක් තියෙනවා. මම පස්සේදී තව මිලිලීටර් 100ක් එකතු කරනවා. ඒකටම එකතු කරනවා රස අණුව ලුණු, ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, මස්කරි පවුඩර් තේ හැඳි එකක්, කෑලි මිරිස් තේ හැඳි භාගයක්, පොඩියටම ලියාගත්ත කරපිංච ඉත්තක්, රට ලුණු ගෙඩියකින් භාගයක් පොඩියටම ලියා ගන්න, මිරිස් කරලක් හෝ දෙකක්, කැරට් ගෙඩි භාගයක් පොඩියටම කපා ගන්න. මම අද එකතු කරන්නේ සොසේජස්. ඔයාලට මේකට මස් මාළු ඔයාලා කැමති ඕනම දෙයක් එකතු කරන්න පුළුවන්. මේ දේවල් විතරක් නෙවෙයි තව ඔයාලා කැමති එළවලු වර්ග තියෙනවා නම් ඒව එකතු කරන්නත් පුළුවන්. අපි දැන් මේක ලිපේ තියලා හොඳට මේක උණු වෙන දෙමු. මෙන්න මේ වගේ උණු වේගෙන එනකොට මම එකතු කරනවා ශනික නූඩල්ස් පැකට් දෙකක්. ඒ කියන්නේ ග්‍රෑම් නම් 150යි. ඒ ටික මේ වගේ පොඩ්ඩක් දිගට තියෙන විදියට දෙකට කඩලා එකතු කරන්න. මේක අපිට කෘත්‍රිම රසකාරක නැතුව ගොඩාක්ම රසට හදා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා මේකෙදි රසකාරක පැකට් එක දාන්න එපා. ඔයාලා මේ නූඩල්ස් එකේ පාට ගැන එච්චරම සැලකිලිමත් වෙන්නේ නැත්නම් තව මස්කරි පවුඩර් වැඩි කරලා හදා ගන්න පුළුවන්. එතකොට රස වැඩි වෙනවා. මම මෙතනදී පාට ගැන චුට්ටක් සැලකිලිමත් වෙනවා. ඉතින් මට ඕන කරන්නේ නූඩල්ස් එකේ පාට ඒ විදිහටම ගන්න. ඉතින් ඒක නිසා මම මස්කරි පවුඩර් අඩුවෙන් දාලා සොසේජස් වැඩිපුර දාලා තියෙනවා. ඔන්න මම දැන් මේ වෙලාව වෙනකොට ඔක්කොම වතුර මිලිලීටර් 500ක් දාලා තියෙනවා. නූඩල්ස් එක තඹ ගන්න ඕන වතුර ටික ඔයාලට මේ නූඩල්ස් පැකට් එකේ කියලා තියෙනවා. ඊට වඩා මිලිලීටර් 100ක් විතර වැඩිපුර දැම්ම නම් ඇති. මම දැන් මේකට එකතු කරනවා බිත්තර දෙකක්. මුලින්ම එක බිත්තරයක් එකතු කරලා ලුණු චුට්ටක් ගම්මිරිස් කුඩු චුට්ටක් ඉහින්න. ඊළඟට දෙවෙනි බිත්තරයත් එකතු කරලා ලුණු කුඩු ගම්මිරිස් කුඩු ඉහින්න. කැමති නම් ඔයාලට ලුණු කොළ ටිකකුත් මේ වගේ දාන්න පුළුවන්. එතකොට පාට ලස්සන වෙනවා. අපි දැන් පියන වහලා බිත්තරේ හොඳට තැම්බෙන්න තියමු. දැන් බලන්න හරිම ලස්සනට අපේ නූඩල්ස් එක තියෙනවා. වතුර ගතිය හොඳටම හිඳිලා තියෙන්නේ, වතුර චුට්ටක්වත් නැහැ. හරිම ලස්සන පාටට තියෙනවා. අපි දැන් මේක තව චුට්ටක් ලස්සන කරගන්න ලුණු කොළ ටිකකුත් උඩින් දාගනිමු. මෙන්න මේ වගේ ලස්සන පාටට රසට තියෙන නූඩල්ස් එකක් මේක. විශේෂ නූඩල්ස් එකක්. විශේෂ අවස්ථාවලට ඔයාලට හදන්න පුළුවන්. සාමාන්‍ය රෑ කෑමකට උනත් ඔයාලට මේක ගැලපෙනවා. ඉතින් ඔයාලට බිත්තරය හાર્ඩ් බොයිල් කරන්න ඕන නම් තව චුට්ටක් වෙලා තැම්බෙන්න තියන්න. මේ විදිහට කැමති නම් මේ විදිහට ගලා යන විදිහට හදා ගන්නත් පුළුවන්. ඉතින් හරිම රස හරිම වෙනස්ම විදිහක් අත්දැකීමක් වේවි. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩාක්ම කැමති වේවි. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනාවක් තියෙනවා නම් ඒවත් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.